හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඩ්‍රොම් ස්ටුඩියෝ අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි අද කතා කරන්නේ කොහොමද ඔයාගෙම වීඩියෝ ගේම් එකක් නිර්මාණය කරන්න කියන එක ගැන. ඉතින් එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. වීඩියෝ ගේම් එකක් නිර්මාණය කරන්න ඔයාට මුලින්ම ඕන කරන දේ තමයි කම්පියුටර් එකක්. ඉතින් මේක ඩෙස්ක්ටොප් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ලැප්ටොප් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් ගේම් එක ඩෙවලොප් කරද්දී අපි සොෆ්ට්වෙයාර්ස් කිහිපයක් පාවිච්චි කරනවා. ඉතින් උදාහරණයක් විදිහට ඇසෙට් හදාගන්න 3D හදාගන්න, ඒත් එක්කම 2D ඇසෙට් හදාගන්න මේකට අපිට විවිධ සොෆ්ට්වෙයාර්ස් ඕන වෙනවා. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ මේ සොෆ්ට්වෙයාර්ස් රන් කරන්න performance තියෙන්න ඕනේ. ඉතින් අවම වශයෙන් 4GB වගේ RAM එකක් තිබ්බොත් සාමාන්‍යයෙන් ගේම් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම හොඳම මට්ටමේ performance තියෙන කම්පියුටර් එකක් තිබ්බොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට කැමති විදිහට මේ ගේම් එක ඩෙවලොප් කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඕන කරන දේ කම්පියුටර් එක. ඊට පස්සේ තමයි වැදගත්ම දේ ඒ තමයි අපි ගේම් එක හදන්න පාවිච්චි කරන එන්ජින් එක. ඉතින් ගේම් එක හදන්න පාවිච්චි කරන එකට අපි කියනවා ඒක software එකක්. ඒකට අපි කියන්නේ ගේම් එන්ජින් එක කියලා. ඉතින් මේ ගේම් එන්ජින් එක ඇතුලේ තමයි ගේම් එක සම්පූර්ණයෙන්ම ඩෙවලොප් වෙන්නේ. ඉතින් අනිත් softwares, විවිධ softwares, 3D softwares, 2D softwares වලින් හදන assets එහෙම ඔක්කොම ගේම් එන්ජින් එකට ඉන්පුට් කරලා ඉම්පෝට් කරලා ඉතින් ඒක ඇතුලෙන් තමයි අපි ගේම් එකේ environment එක සහ අපේ controls, player controls, එතකොට artificial intelligent character controls ඒවා ඔක්කොම ටික දෙන්නේ ගේම් එන්ජින් එක ඇතුලේ. ඉතින් මේ විදිහේ ලෝකේ ගේම් එන්ජින් ගොඩක් දැක ගන්න පුළුවන්. ඉතින් උදාහරණ විදිහට ගන්න බලන්න Unreal engine, එතකොට Cry engine තියෙනවා, ඒත් එක්කම Unity, මේ වගේ ගොඩක් ගේම් එන්ජින් තියෙනවා. ඉතින් මේ වගේ හොඳම ගේම් එන්ජින් දෙකක් විදිහට ගන්න පුළුවන් මේ Unreal engine එක සහ Unity කියන ගේම් එන්ජින් එක. ඉතින් Unreal කියන ගේම් එන්ජින් එක රන් කරන්න නම් ඔයාගේ කම්පියුටර් එකේ ගොඩක් හොඳ performance තියෙන්න ඕනේ. ඉතින් මේකට අවම GB 16ක විතර RAM එකක් ඕනේ වෙනවා. ඉතින් යාලා රෙකමන්ඩ් කරලා තියෙන මේ විදිහට Unreal engine එක RAM එක GB 16ක් විතර ඕන කරනවා කියලා. ඉතින් 8GB වගේ RAM එක වුණත් හදන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් ටිකක් ලොකු ගේම් එකක් වගේ හදනවා නම් ලැග් වෙන්න හැකියාව ගොඩක් වැඩි. ඉතින් ඒත් එක්කම Unreal engine එක කතා කරද්දී මේක ගොඩක් අමාරුයි. ඒ කියන්නේ ගොඩක් අමාරුයි කියන්නේ මුලින්ම ඔයා ගේම් ඩෙවලොප් කරන්න එනවා නම් ගොඩක් දේවල් තියෙන Unreal engine එක ඉගෙන ගන්න. ඒත් එක සාමාන්‍යයෙන් ගොඩක් ටිකක් අමාරුයි ඒක ඇත්තටම. ඉතින් ඊට වැඩිය ලේසි Unity කියන ගේම් එන්ජින් එක. ඉතින් මේ විදිහ ලෝකේ ගොඩක් ජනප්‍රිය Unity කියන ගේම් එන්ජින් එක. ඉතින් මේකත් Unreal වගේ කියවට ඒ වගේ අමාරු නැහැ. සරල ඉන්ටර්ෆේස් එකක් තියෙන, ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්, ලේසි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේකත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕනම ගේම් එකක් කැමති විදිහට හදන්න පුළුවන්. ඉතින් මේකේ විශේෂත්වය තමයි මේකෙන් platforms ගණනාවකටම games develop කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට Windows, ඒතකොට PlayStation වලට, ඒත් එක්කම Linux වලට, Mac OS එකට මේ විදිහට ගොඩාක් platforms වලට මේකෙන් game develop කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒත් එක්කම මේකේ ගොඩක් කට්ටිය කියන්නේ graphic එච්චර quality එකක් නැහැ කියලා. ඉතින් ඇත්තටම මේ Unity engine එකෙන් පුළුවන් Unreal එකේ ගානටම graphic ගන්න. ඉතින් Unreal එකේ ලේසියෙන් කරන්න පුළුවන් ඒක. ඒත් එක්කම Unity එකේදී කතා කරද්දී පොඩ්ඩක් විතර මහන්සි වෙන්න වෙනවා Unreal එකේ ගානට graphic ගන්න. ඉතින් ඔයාලා මේ ස්ක්‍රීන් එකේ පේනවා ඇති Unity ලාගෙන් officially දාපු වීඩියෝ එක කොටසක් මේ මම අරන් තියෙන. ඉතින් ඔයාලට පේනවා ඇති ඒකේ graphic කොහොමද කියලා. ඉතින් හොඳම තත්ත්වය, හොඳම quality එකට Unity එකේ මේ විදිහට graphic හදා ගන්න පුළුවන්. ඉතින් අපි ඒවත් කතා කරමු ඉස්සරහට. ඉතින් Unity ගැන තවත් දෙයක් තමයි මේක රන් කරන්න ඔයාගේ කම්පියුටර් එකේ ඕන කරන්නේ 2GB වගේ RAM එකක් ප්‍රමාණවත් ඔයාගේ Unity engine එක රන් කරන්න. ඉතින් ඔයාගේ හදන ගේම් එක අනුව කම්පියුටර් එකේ performance තීරණය වෙන්නේ. ඉතින් performance මත තමයි ඔයා හදන ගේම් එක හදන්නේ කොහොමද කියන එක තීරණය වෙන්නේ. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් ලොකු graphic ප්‍රමාණයක් එක්ක ලොකු හොඳම මට්ටමේ ගේම් එකක් ඔයාගේ කම්පියුටර් එකේ play කරන්න බෑ කියන්නේ Unity engine එක run කරන්න බෑ. මොකද ඒ ගේම් එක develop කරන්න ඔයාගේ performance මදි. ඉතින් ඔයාලා බලයි
සමහර ගේම්ස් හොඳම ත්‍රිපල් A quality games ඔයාගේ කම්පියුටර් එකේ රන් කරන්න පුළුවන්. ඒත් හදන්න බැරි කියලා. ඉතින් මේක තමයි හේතුව තමයි ගේම් එකක් තනිකරම හදලා එකපාරටම රිලීස් කරන්නේ නැහැ. මේක ගේම් එක ගොඩාක් ඔප්ටිමයිස් කරනවා. ඉතින් මේ ත්‍රිපල් A quality games ඔයාලා දන්නවට Assassin's Creed මේ වගේ ගොඩාක් ගේම්ස් තියෙන මේ ඔක්කොම හදන්නේ high end කම්පියුටර් යූස් කරලා. ඉතින් ඒ වගේ හදලා ගේම් එක ඔප්ටිමයිස් කරනවා. සාමාන්‍යයෙන් ඔයාලා ප්ලේ කරන්න පුළුවන් normal PC එක ප්ලේ කරන්න පුළුවන් විදිහට මාර විදිහට ඒක ඔප්ටිමයිස් කරනවා. ඉතින් අපි මේ අපේ වීඩියෝ ගේම් සීරීස් එකේදී මේ ටියුටෝරියල් සෙට් එකේදී අපි ගේම් ඔප්ටිමයිසේෂන් ගැනත් වෙනමම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති ඔයාගේ ගේම් එක ඩෙවලොප් කරන්න සහ ඔප්ටිමයිස් කරපු ගේම් එකක් අතර වෙනස. සම්පූර්ණ ගේම් එකක් ඔප්ටිමයිස් කරන්න නැතුව මේ ප්ලේ කරන්න high end PC එකක් ඕනේ. ඔයාලගේ normal කම්පියුටර් වල ඒක ප්ලේ කරන්න බෑ. normal කම්පියුටර් වල ප්ලේ කරන්න පුළුවන් වෙන්නේ මේ ගේම් එක high end එකේ ඩෙවලොප් කරලා ඒක normal PC එක ප්ලේ කරන්න පුළුවන් වෙන විදිහට ගොඩක් ඔප්ටිමයිස් කරනවා. ඉතින් අපි ඔප්ටිමයිසින් ගැන කතා කරමු. හරි. අපි දැන් දෙවෙනි එකක් ගැන කතා කරලා ඔයාට මොනවද ඕන කරන්න කියන එක ප්‍රධාන දේ තමයි Unity engine එක. ඒත් එක්කම යන අනිත් එක තමයි ගේම් ප්‍රෝග්‍රෑමින් කියන්නේ. ඉතින් ගේම් ප්‍රෝග්‍රෑමින් වලට අපි Unity engine එකනේ අපි කතා කරන්නේ Unity engine එක ගැන. ඉතින් මේ YouTube channel එකේ අපි Unity engine එක පාවිච්චි කරන හැටි මුලින් ඉඳන් කියලා දෙනවා මේ වීඩියෝ සීරීස් එකෙන්. ඉතින් Unity engine එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් unity3d.com කියන එක. ඉතින් මේක සම්පූර්ණ ෆ්‍රී දෙන ගේම් engine එකක්. ඒත් එක paid version එහෙමත් ගන්න පුළුවන්. ඉතින් paid version වලට යන කලින් ඔයා ෆ්‍රී එකක් කරන් පාවිච්චි කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මම පළවෙනි link එක දාලා තියන්නම් download link එක. ඒත් එක්කම Unity download කරන tutorial එක මම කලින් කරලා තියෙනවා. ඒකත් ඔයාලට මේ උඩ වම දකුණු පැත්තේ උඩින් පේන කාඩ් එක ක්ලික් කරොත් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒත් එක පළල ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම ඒකේ link එක දාලා තියන්නම්. හරි. ඊට පස්සේ දැන් අපි කතා කරේ ගේම් ප්‍රෝග්‍රෑමින් ගැන. තුන්වෙනි දේ තමයි ගේම් ප්‍රෝග්‍රෑමින් කරන්න software එකක් ඕන වෙනවා. ඉතින් මේකෙදි Unity game engine එකේදී පාවිච්චි වෙන්නේ C# කියන language එක. ඉතින් C# language එක Unityත් එක්කම එන එක තමයි Visual Studio කියන software එක. Visual Studio IDE කියන IDE එක තමයි Unity වලින් officially අපිට දෙන්නේ game එක programming කරන්න. ඉතින් ඒක Unity game engine එක download කරද්දිම Visual Studio අපිට download කරගන්න එතනින්ම පහසුකම් දෙනවා. ඒක ඒ වීඩියෝ එකේදී මම Unity engine එක download කරලා install කරන වීඩියෝ එකේදී ඒ ගැන කතා කරලා තියෙනවා. පල්ලා description එකේ ඇති link එක. ඒකෙන් ගිහින් බලන්න පුළුවන්. ඊට පස්සේ game එකේ assets පැත්ත ගැන කතා කරොත් 2D assets සහ 3D assets අපිට game engine එකට import කරන්න ඕනේ. ඉතින් උදාහරණයක් විදිහට characters, vehicles, ඔය gas, buildings මේ වගේ models 3D models වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 2D ඒවා වෙන්න පුළුවන්. ඒවා හදන්න අපිට software ඕන වෙනවා. අපි කතා කරමු තුන්වෙනි විදිහට 3D assets ගැන. 3D assets හදන්න ඔයාලට ඕන කරනවා 3D software එකක්. ඉතින් 3D softwares ගොඩාක් තියෙනවා. 3D Max තියෙනවා. ඒත් එක්කම Blender, ඒත් එක්ක Maya මේ වගේ ගොඩාක් 3D software තියෙනවා. ඉතින් අපි කතා කරන්නේ Blender software එක ගැන. ඉතින් ඔයාලක POS software එක කියන free and open source software එකක්. සම්පූර්ණයෙන්ම නොමිලේ දෙන software එකක්. ඉතින් ඔයාලට ඒක free download කරගන්න පුළුවන්. Blender video tutorial series එක අපේ channel එකේ වෙනම යනවා. ඒකත් ඔයාලට මේ දකුණු පැත්තේ උඩින් පේන card එක click කරලා බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මම ඒක link එක පල්ලා description එකේ දාලා තියන්නම්. ඒකේ ඔයාලට බලන්න පුළුවන් Blender software එක download කරන තැන ඉඳන් complex model එකක් හදන තැනට යනකම් අපි tutorial කරගෙන යනවා. ඔයාලට බලන්න පුළුවන් playlist එකට ගිහිල්ලා Blender modeling 3D modeling Blender කියලා playlist එකක් වෙනම තියෙනවා. හරි. අපි දැන් 2D පැත්තට යමු. 2D පැත්තට යද්දී 2D designing උදාහරණයක් විදිහට 2D game එකකට characters ඒත් එක්කම gas background හදන්න අපි video software පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේම තියෙන එකක් තමයි Photoshop ඒත් එක්කම Krita, GIMP මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් Photoshop එක අපි pay කරලා ගන්න ඕන එකක්. ඉතින් ඒ වුණාට අපි පාවිච්චි කරන්නේ crack version එක. ඉතින් crack එකෙන් ඔයාලට පුළුවන් ආදාළ විදිහට 2D assets හදාගන්න. ඉතින් මේ channel එකෙන් අපි ඒකත් Photoshop පාවිච්චි කරන හැටිත් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් playlist එකක් ඒකටත් වෙනම හදන්නම්. ඒත් එක්කම කතා කරන්න ඕනේ free දෙන software එකක් තමයි. දැන් Photoshop කියන paid කරලා ගන්න ඕනේ අපි පාවිච්චි කරන crack එක. ඒත් එක free දෙන එකක් තියෙනවා Krita කියන software එක. ඉතින් මේකිනුත්
ඔයාලට පුළුවන් ෆොටෝෂොප් වගේ මේක පාවිච්චි කරලා 2D ඇසෙස්ට් හදාගන්න. හරි, අපි කතා කරා 3D softwares ඒත් එක්කම 2D softwares ඇසෙස්ට් විදිහට. ඒත් එක්කම කතා කරන්න ඕනේ 2D වලදී ඇනිමේෂන් හදද්දී. දැන් උදාහරණයක් විදිහට කැරක්ටර් ඇනිමේෂන් වගේ ගත්තොත් මේක ඇනිමේෂන් කරන්න ෆොටෝෂොප් වලදී නම් පුළුවන්. ස්ප්‍රයිට් ෂීට් ඇනිමේෂන් එක කියන්නේ ඒකේ ෂීට් එකෙන් ෂීට් එකට ඇනිමේෂන් එකේ කකුල යනවනම් උදාහරණයක් විදිහට කැරක්ටර් එක කකුලක් යනවනම් ඒ කකුල යන විදිය ෂීට් එකෙන් ෂීට් එකට ඇඳලා ස්ප්‍රයිට් ෂීට් විදිහට හදාගන්න පුළුවන්. ඒත් එක්කම ඊට වැඩිය ලේසි ක්‍රමයක් තියෙනවා ඔයාලට කැරක්ටර් එක ඩිසයින් කරලා ඒක බෝන් ඇනිමේෂන් විදිහට, ඒ කියන්නේ බෝන් ඇනිමේෂන් විදිහට හදාගන්න පුළුවන්. ඒ software එකක් තියෙන ඒක තමයි Dragon Bone software එක. ඉතින් Dragon Bone software එක සම්පූර්ණයෙන් ෆ්‍රී දෙන එකක්. මේකත් ඔයාලට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ softwares ඔක්කොගේම ඩවුන්ලෝඩ් links දාලා තියන්නම්. ඉතින් ඒත් එක්කම Dragon Bones ගැන කතා කරද්දී මේකේ ටියුටෝරියල් සෙට් එකක් අපි වෙනම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකත් ප්ලේලිස්ට් එකක් විදිහට හදලා ඉස්සරහට කරන්නම් කොහොමද Dragon Bones එකෙන් කරන්න කියලා. දැන් 2D animation ගැන කතා කරද්දී 3D animation ගැනත් කතා කරන්න ඕනේ. ඉතින් 3D animation 3D software එක ඇතුළෙන්ම හදාගන්න පුළුවන්. ඉතින් ඒකත් ටියුටෝරියල් වලදී මම කියන්නම් කොහොමද කරන්න කියලා. ඊට පස්සේ ඊළඟට ඕන ඇසෙස් තමයි ඔඩියෝ පැත්ත. ඔඩියෝ පැත්තේදී ඔයාලට ගේම් එකේදී no copyright sounds ඕන කරනවා. ගේම් එකේ copyright තියෙන්න බෑ ඔයාගේ එකක් හදලා පබ්ලිෂ් කරනකොට. ඉතින් ඒකට ඕන කරන ඔඩියෝස් හදාගන්න ඔයාට හදාගන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. no copyright sounds තියෙනවා ගන්න. ඒව පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේම එකක් හදලා දානවා නම් ඔයාලට ඕන කරන ඔඩියෝ ඩෙවලොප්මන්ට් කරන්න softwares. මෙයාට ගොඩක් තියෙනවා. Cube base තියෙනවා, LMMS, FL Studio, Audacity මේ වගේ ගොඩාක් software තියෙනවා. ඉතින් අපි කතා කරනවා LMMS software ගැන. ඉතින් LMMS එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී දෙන software එකක්. ඔයාලට දැන් මම මේ ටියුටෝරියල් සෙට් එකේදීම ටියුටෝරියල් එකේදී අපේ ප්ලේලිස්ට් එකේදී මම හදනවා මේ අපි දැන් කතා කරපු softwares වලින් කොහොමද ගේම් එකකට ඕන විදිහට හදාගෙන සහ ඒවා ගේම් එන්ජින් එක ඇතුළේ පාවිච්චි කරන්න කියලා ඔක්කොම කතා කරනවා අපේ මේ වීඩියෝ එකේ බිගිනර් කෝස් එකේ ඉස්සරහට. ඉතින් මේකෙදී මම කතා කරේ සම්පූර්ණයෙන්ම ෆ්‍රී දෙන software වලින් කොහොමද කරන්න කියලා. ඉතින් ඒකට එකක් විදිහට මම Photoshop add කරා, ඒක paid කරලා ගන්න ඕනේ කියලා. ඉතින් ඒත් එක ඔයාලා ඒක ෆ්‍රී ගන්න පුළුවන්. crack එක තියෙනවා. එතකොටත් ඒකත් ෆ්‍රී software එකක් විදිහට එතනදී සලකන්න පුළුවන්. ඉතින් මේකෙදී අපි තව කතා කරන්න ඕන එක තමයි audio development. ඒකෙදී ඉතින් LMMS software එක තමයි අපි කතා කරන්නේ. ඉතින් ඒකේ videos දැනටමත් පටන් ගන්න තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් playlist එකට ගිහිල්ලා audio development LMMS කියලා. ඉතින් ඒකෙදී සම්පූර්ණයෙන්ම software එක download කරන තැන ඉඳන් audio හදන තැනට සහ output කරන තැනට එනකම් මේකෙදී ඔක්කොම අපි කියලා දෙනවා කොහොමද කරන්න කියලා. ඉතින් ඒකට මම link එක පල්ලෙහා දාලා තියනවා. ඒත් එක්ක උඩ දකුණු පැත්තෙන් තියෙන card එක click කරලත් ඔයාලට මේ video series එකට යන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි beginners guide video game development course එක ඉස්සරහට කරගෙන යන්නේ. ඉතින් channel එකත් එක්ක සම්බන්ධ වෙලා නැති අය පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා හැපැයි තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් මේක තමයි අද වීඩියෝ එකකින් අපි කතා කරේ කොහොමද complete වීඩියෝ එකක් හදාගන්නේ සහ ඒකට මොනවද ඕන කරන්න කියන දේවල්. ඉතින් අපි ඉස්සරහට මේකේ softwares පාවිච්චි කරලා game එකේ assist හදාගෙන game engine එකට ඒවා import කරලා ඒවා use කරලා ඔයාගේම game එකක් හදාගන්නේ කොහොමද කියලා අපි ඉස්සරහට කතා කරමු. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. අදට ගිහින් එන්න. සියලු දෙනාට සුබ දවසක්.